සුබ දවසක් ඔයාලා මගේ YouTube channel එකට ආදරෙන් පිළිගන්නවා. ඉතින් අද මම කියලා දෙන්න යන දේ මොකක්ද කියලා ඔයාලා දකින්න ඇති. ඒ තමයි oil painting. ඉතින් ඔයාලා මන් කියලා දෙන විදියට ෆයිල් එකක් create කරලා save කරලා තියාගෙන හිටියත් ඉතින් ඉක්මනින් විනාඩියකටත් වඩා අඩු කාලයකින් ලස්සන oil painting image එකක් create කරගන්න පුළුවන්. ඉතින් ඔයා Fiverr කරන කෙනෙක් නම් මේ වගේ template එකක් හදාගත්තොත් ඔයාට ඉතින් ඉක්මනින් සහ පහසුවෙන් සේල් කරන්න පුළුවන්. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා ඔයාලා තවමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. අලුත් වීඩියෝ එකක් අප්ලෝඩ් කරපු ගමන් බලා ගන්න subscribe button එක ළඟ තියෙන bell icon එකත් click කරන්න. එහෙනම් අපි අද වීඩියෝ එක පටන් ගමු. ඔයා මුලින්ම අලුත් document එකක් open කරගන්න ඕනේ. එතනදී width එක pixels 3000කුත් height එක 2500කුත් resolution නගේ 300කුත් තබාගෙන color mode එක විදියට RGB select කරලා මේ document එක create කරගන්න ඕනේ. ඊට පස්සේ කරන්න තියෙන්නේ ඔයාට අවශ්‍ය image එක මෙතන file වල paste embedded option එක click කරලා අපි create කරගත්ත canvas එකට image එක මේ විදියට paste කරගන්න එක. ඒ විදියට paste කරගත්තට පස්සේ image එක හරියටම canvas එකේ size එකට මේ point වලින් drag කරලා අවශ්‍ය විදියට හදාගෙන enter කරන්න. ඉතින් අපි ඒ විදියට image එක canvas එකේ size එකට හදාගත්තත් ඔයාලා control key එක සමග T key එක press කරලා image එක select කරගත්තත් ඒ image එක canvas එකෙන් එළියේ තියෙන ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් අපි මුලින්ම image එක canvas එකේ size එකටම crop කරගෙන ඉන්න ඕනේ. ඒකට මම සාමාන්‍ය crop option එක භාවිතා කරන්නේ නැතුව control key එක සමග A key එක press කරලා canvas එකේ image එකට අදාළ කොටස මේ විදියට select කරගෙන image එකට layer mask එකක් add කරගන්නවා. ඊට පස්සේ ඒ layer එක උඩ right click කරලා convert to smart object option එක click කරනවා. දැන් ආයෙත් control key එක සමග T key එක press කරලා බැලුවොත් හරියටම අපි create කරගත්ත canvas එකේ size එකටම image එක crop වෙලා තියෙනවා බලා ගන්න පුළුවන්. දැන් මම මේ image එකේ name එක උඩ double click කරලා image කියලා වෙනස් කරගන්නවා. දැන් අපිට තව දුරටත් මේ background layer එක අවශ්‍ය වෙන්නේ නැහැ. ඒ නිසා මම ඒ layer එක මේ විදියට delete කරගන්නවා. ඉතින් ඊට පස්සේ කරන්න ඕන control key එක සමග J key එක press කරලා image layer එකේ copy එකක් ගන්න එක. ඊට පස්සේ ඒ layer එකේ නම effect කියලා මම මෙතන double click කරලා මේ විදියට වෙනස් කරගන්නවා. ඉතින් මේ layers වලට දාන නම් මේවම වෙන්න ඕන කියලා නැහැ. ඔයාලට කැමති විදියට වෙනස් කරගන්න පුළුවන්. හරි. දැන් එහෙනම් අපි edit එක පටන් ගමු. ඔයා මුලින්ම කරන්න ඕන effect layer එක මේ විදියට select කරලා මෙතන filter වල sharpen යටතේ තියෙන unsharp mask click කරන එක. ඊට පස්සේ මෙතන amount එක 150ක් විදියට වෙනස් කරලා radius එක 3ක් විදියට threshold එක 0ක් විදියට තියලා okay කරනවා. දැන් ආයෙත් filter වල stylish යටතේ තියෙන oil paint click කරනවා. ඊට පස්සේ මම මේ දාන අගයන් මේ විදියටම දාගත්තට පස්සේ මෙතන lighting වලට tick mark එක දාලා තියනවා නම් ඒක අයින් කරලා මෙතනින් okay කරනවා. ඊළඟට ආයෙත් filter වල noise යටතේ තියෙන reduce noise click කරන්න. ඊට පස්සේ strength එක 10 විදියට හදාගෙන අනිත් හැම එකක්ම බිඳුව කරලා මෙතනින් okay කරන්න. හරි. දැන් මම මෙතන eye mark එක click කරනකොට මේ වෙනකොට මේ image එකට වෙලා තියෙන වෙනස මේ විදියට බලා ගන්න පුළුවන්. ඉතින් මම ආයෙත් filter වල blur යටතේ තියෙන surface blur click කරනවා. ඊට පස්සේ radius එක 15 විදියට තියාගෙන threshold එක 8ක් විදියට තියාගෙන මෙතනින් okay කරනවා. මම ආයෙත් filter වල sharpen යටතේ unsharp mask click කරනවා. ඉතින් මෙතන amount එක 45ක් විදියටත්
රේඩියස් එක 15ක් විදියටත් තියලා threshold එක බිඳුවේ තියාගෙන මෙතනින් ඕකේ කරනවා. ඉතින් මම මේ කරන ස්ටෙප්ස් ඔයත් ඒ විදියටම කරන්න ඕනේ. නැත්නම් ඔයිල් පේන්ට් එක හරියටම කරගන්න බැරි වෙනවා. ඉතින් ඒක නිසා මම කරන දේවල් ඔයාලත් ඒ විදිහටම කරන්න. ඊට පස්සේ මම ආයෙත් ෆිල්ටර් වල ස්ටයිලිෂ් යටතේ ඔයිල් පේන්ට් ක්ලික් කරනවා. මේ අගයන් වෙනස් නොකර මේ විදියටම තියාගෙන මෙතනින් ඕකේ ක්ලික් කරනවා. ඊළඟට මම ආයෙත් ෆිල්ටර් වල noise යටතේ reduce noise ක්ලික් කරනවා. ඉතින් මෙතන තියෙන අගයන් වෙනස් නොකර මම ඕකේ ක්ලික් කරනවා. ඊළඟට ෆිල්ටර් වල sharpen යටතේ smart sharpen ක්ලික් කරනවා. ඊට පස්සේ මෙතන අගයන් මේ විදියට වෙනස් කරගෙන මෙතන remove යටතේ Gaussian blur select කරලා ඕකේ කරනවා. හරි. දැන් මම effects add කරගෙන ඉවරයි. ඉතින් මම add කරගත්ත effects මම add කරගත්ත පිළිවෙලටම මෙතන තියෙනවා. ඉතින් මම මෙතන eye mark එක click කළොත් edit එකේ වෙනස හරියටම බලා ගන්න පුළුවන්. හරි. ඊළඟට මම image layer එක select කරලා control key එක සමග J key එක press කරලා image layer එකේ copy එකක් ගන්නවා. ඊට පස්සේ layer එක මේ විදියට drag කරගෙන ගිහින් උඩම layer එක විදියට drop කරනවා. දැන් image copy layer එක select වෙලා තියෙද්දිම filter වල blur යටතේ Gaussian blur click කරනවා. මෙතන radius එක 5ක් විදියට තියාගෙන මෙතනින් okay කරනවා. ඉතින් image copy layer එක ඒ විදියට select කරලා තියාගෙන මෙතනින් invert click කරනවා. ඊට පස්සේ මෙතන මේ icon එක click කරලා image copy layer එකට විතරක් clip කරගන්නවා. ඊට පස්සේ ඒකේ විදියටම තියාගෙන මම hue saturation click කරනවා. මෙතනදිත් මේ icon එක click කරලා image copy layer එකට විතරක් add වෙන විදියට clip කරගන්නවා. ඊට පස්සේ saturation එක මේ විදියට ඍණ 100ක් කරගෙන image copy layer එක select කරලා blending mode එක overlay විදියට වෙනස් කරගෙන මේ box එක මෙතනින් close කරලා දානවා. ඉතින් මෙතන opacity එක edit එකට අවශ්‍ය ආකාරයටම සකස් කරගන්න ඕනේ. දැන් මම මෙතන image copy layer එකේ name එක tone කියලා වෙනස් කරගන්නවා. දැන් all key එක press කරගෙන tone layer එක click කරලා මේ විදියට drag කරගෙන ගිහින් උඩටම drop කරනවා. මම alt key එක press කරගෙන drag කරපු නිසා tone layer එකේ copy එකක් තමයි උඩටම ආවේ. දැන් මම tone copy layer එකේ name එක smudge කියලා වෙනස් කරනවා. ඊට පස්සේ මම මේ layer එකට අදාළ blending mode එක multiply විදියට වෙනස් කරගන්නවා. ඉතින් මෙතනදිත් image එකට අවශ්‍ය විදියට opacity එක හදා ගන්න ඕනේ. ඊළඟට effect layer එක select කරලා control එක සමග J key එක press කරලා effect layer එක duplicate කරගන්නවා. ඊට පස්සේ ඒ layer එකේ නම glow කියලා වෙනස් කරගන්නවා. දැන් glow layer එක select කරලා filter වල filter gallery click කරන්න. දැන් distort වල diffuse glow click කරලා graininess 1 විදියටත් glow amount 1 විදියටත් clear amount 18 විදියටත් වෙනස් කරලා okay කරන්න. ඊට පස්සේ glow layer එකට අදාළ opacity එකත් මේ විදියට image එකට ගැලපෙන විදියට හදා ගන්නවා. ඊට පස්සේ smudge layer එක select කරලා shift key එක press කරලා glow layer එක click කරන්න. එතකොට මෙන්න මේ විදියට මේ layers ටික select වෙලා තියෙයි. ඊට පස්සේ කරන්න ඕන මේ select වෙලා තියෙන layer එක group එකකට add කරගන්න එක. ඉතින් ඒකට මම control key එක සමග G key එක press කරනවා. ඊට පස්සේ මම group එකේ name එක opacity කියලා වෙනස් කරනවා. ඉතින් මේ group එක ඇතුලේ තියෙන smudge, tone, glow කියන layers වල opacity එක වෙනස් කරලා ඔයාගේ oil paint edit එක හරියට හදා ගන්න පුළුවන්. ඊට පස්සේ මේ opacity group එක select කරලා මෙතනින්
vibrance click කරන්න. ඊට පස්සේ vibrance එක 25කොත් saturation එක 5කොත් වගේ තියාගන්න. ඊළඟට ආයෙත් මේ විදියට levels layer එකක් add කරගන්න. ඊළඟට මේ විදියට 10 1.1 240 වගේ දාගෙන ආයෙත් මේ විදියට color balance layer එකක් add කරගන්න. ඉතින් මෙතනින් ඔයාගේ image එකේ color එක ලස්සනට balance කරගන්න පුළුවන්. දැන් අපි oil paint edit එක කරගෙන ඉවරයි. හරි. දැන් තව oil paint image එකක් create කරගන්න අපි කලින් කරපු steps ඔක්කොම කරන්න ඕනේද? නැහැ. එහෙම කරන්න ඕනේ නැහැ. ඔයාට මේ template එකෙන් වැඩි වෙලාවක් යන්නේ නැතුව oil paint එකක් කරගන්න පුළුවන්. ඉතින් ඒක කරන්න මෙන්න මේ විදියට. ඔයා මේ පහලින්ම තියෙන image layer එකේ image එක උඩ double click කරන්න. එතකොට ඔයාට මෙන්න මේ විදියට අලුත් tab එකක් open වෙයි. ඊට පස්සේ මෙතන file වල place embedded වලින් ඔයාට oil paint එකක් කරගන්න අවශ්‍ය image එක මේ විදියට add කරගන්න ඕනේ. දැන් ඔයාට අවශ්‍ය ප්‍රමාණයට image එක resize කරගෙන enter key එක press කරන්න. දැන් ඔයා කරන්න ඕන මෙතන eye mark එක click කරලා මේ layer එක hidden කරගන්න එක. ඊට පස්සේ මෙතනින් file click කරලා මෙතන save click කරන්න. ඊට පස්සේ මේ විදියට progress වුණාට පස්සේ අපි කලින් edit කරගත්ත tab එකට ගියොත් මෙන්න මේ විදියට අලුත් image එක මෙතනට apply වෙලා තියෙයි. දැන් ඔයාට කරන්න තියෙන්නේ මේ විදියට opacity එක හදාගන්න එක. ඉතින් අවශ්‍ය විදියට opacity එක හදාගත්තට පස්සේ මෙතන color balance, levels වගේම vibrance එකත් අවශ්‍ය විදියට හදාගන්න ඕනේ. ඉතින් මම අද කතා කළේ oil paint image එකක් කොහොමද ලේසියෙන්ම හදාගන්නේ කියලා. ඉතින් ඔයාලා මුලින් මේ template එක හදාගත්තට පස්සේ ඔයාලට අවශ්‍ය වෙලාවට මේ විදියට image එකක් oil paint එකක් විදියට හදාගන්න පුළුවන්. ඉතින් යන්න කලින් මතක් කරනවා ඔයාලා තවමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. අලුත් වීඩියෝ එකකින් ආයෙමත් හමු වෙමු. It's not a game, it's a